සුබ දවසක් සියලු දෙනාටම. අද මේ පෙන්වන ආකාරයට Illustrator වලින් හදාගත්ත නිර්මාණයක් After Effects භාවිතයෙන් ඇනිමේෂන් කරගන්න විදිහයි කියලා දෙන්න දන්නේ. මුලින්ම මේ වගේ තමන්ට ඇනිමේට් කරගන්න ඕන දේවල් ටික වෙන වෙනම ලේයර් වල සකස් කරගත යුතුයි. ඔබට පේනවා දැන් face එකක් තියෙනවා. ඒකට අවශ්‍ය leaves, flowers මේ වගේ දේවල් වෙන වෙනම සේව් කරලා තියෙනවා. ඔබට මේ නිර්මාණය කරගන්න ආකාරයත් පහත ලින්ක් එකක් මම දාලා තියන්නම්. වීඩියෝ එකක් තියෙනවා. ඒකත් නරඹන්න කියලා ආරාධනා කරනවා. දැන් After Effects software එක open කරගෙන මෙන්න මේ ආකාරයට open කරගන්නවා. මුලින් සේව් කරගත් Illustrator file එක මෙන්න මේ විදිහට ඇදලා දාගන්නවා After Effects software එකට. ඊට පස්සේ මේකේ composition තෝරගන්නවා. layer size එක ඒ විදිහටම තියෙනවා. හරි, දැන් මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක double click කරපුවාම අපිට new composition එකක් හැදිලා ඒක ඇතුලේ අර Illustrator file ටික layers විදිහට පෙන්නනවා. අපි දැන් මුලින්ම moon layer එක පොඩ්ඩක් animation එකක් දාගමු. ඒකට මම කරන්න හිතන් ඉන්නේ scale එක අඩු කරලා වැඩි වෙන විදිහට එන්න. මේකේ shortcut එක S අකුර keyboard එකේ යවපුවාම scale එක වැටෙනවා. මුලින්ම අපි step watch එක මත creep එකක් තියාගෙන දැන් scale එක අඩු කරනවා. හරි, මේ ආකාරයට ඔබට බලන්න පුළුවන්. දැන් leaves එකේ position එක වෙනස් කරන්න හදන්නේ. ඒකට අපි P අකුර ක්ලික් කරපුවම keyboard එකේ position එක ලේසියෙන් ගන්න පුළුවන්. මම ඒක මුණ යට ඉඳන් animation විදිහට මෙන්න මේ ආකාරයට දකුණු පැත්තට එන විදිහට හදා ගන්න. මුලින්ම තියෙන ස්ථානයේ stopwatch එකේ ක්ලික් කරලා මේ keyframe right click කරලා ACS දාපුවාම F9 ගහන්නත් පුළුවන් keyboard එකේ shortcut එකට. පොඩ smooth විදිහට තමයි ඊට පස්සේ animation එක play වෙන්නේ.
ඔළුවේ තියෙන මල් ටිකත් මම උඩින් ඉඳන් ඔළුව පැත්තට එන විදිහට ඇනිමේට් කරගන්න හදන්නේ. ඒකෙත් පොසිෂන් එක තාම වෙනස් කරන්නේ. මුලින්ම මේ මලේ ඇන්කර් පොයින්ට් එක පොඩ්ඩක් මලේ මැදට වෙන්න වගේ දාගන්නවා. මොකද ස්කේල් එක අඩු වැඩි කරගන්න හදන්නේ. එතකොට එතන ඉඳන් තමයි ස්කේල් එකේ අඩු වැඩි වෙන ඒවා පෙන්වන්නේ. ඔබට දැන් පැහැදිලි යන්නේ ආකාරයට ස්කේල් එක අඩු වෙන්නේ මේ මලේ මැද ඉඳලා. දැන් මේකේ opacity එක අඩු කරගන්න හදනවා. keyframe එක දාලා මුලට මම 0 කරගන්නවා සම්පූර්ණයෙන්. ඒතර opacity එකයි scale එකයි දෙකම එකට animate වෙනවා. බේස් එකට විශේෂ දෙයක් කරගන්න මෙන්න මේ වගේ පින් තුනක් අපි මම බෙල්ල හරියෙන් දෙකක් තියාගෙන බෙල්ල උඩ හරියෙන් තව එක පින්නක් තියාගන්නවා. අපි ඒක ඇනිමේට් කරලා බලමු. ඔන්න ඔය ආකාරයට දෙපැත්තට ඔළුව වෙනෙන විදිහේ ඇනිමේෂන් එකක් තමයි දෙන්න හදන්නේ. ඒකට අපි පපට් පොයින්ට් එක තමයි තියාගන්නේ. ඒකේ මේ වගේ පින් තුනක් තියලා දෙනවා. ඒකෙන් අපි ඕනේ පින් එක තෝරගෙන ඒකේ අපි keyframe එකට alt එකත් press කරගෙන ක්ලික් කරනවා. ඊට පස්සේ මේ විදිහට ආවහම මේක ටයිප් කරන්න ඕනේ wiggle කියලා. WIGGLA. ඊට පස්සේ වරහන් ඇතුලේ මම දෙනවා ඒකට 1.10ක් වගේ. ඒකට ඒ ප්‍රමාණය තමයි ඇනිමේෂන් එක වෙන්නේ. ඔයාලට දැන් බලා ගන්න පුළුවන්
මෙන්න මේ ආකාරයට පොඩි සියුම් ඇනිමේෂන් එකක් තියෙනවා මූණේ. එපමණයි සරල ඇනිමේෂන් එකක් හදාගන්න ආකාරය තමයි ඔබ ඒ දුටුවේ.